Hi guys. AutoCAD ඉගෙන ගන්න ඉන්න ඔයාලට දාන්න තුන්වෙනි ටියුටෝරියල් එක මේක. අපි බලමු මේකෙත් වැදගත් දේවල් ගොඩක් කියලා දෙන්න තමයි හිතාගෙන ඉන්නේ. අපි බලමු මේ වීඩියෝ එක ගැන. ඉස්සෙල්ලාම අපි බලමු ඩිමෙන්ෂන් දාගන්නේ කොහොමද කියලා අපිට ඕනේ ඉඩකට. අපි බලුවොත් ඉස්සෙල්ලාම මෙතන Annotate option එකට ගිහිල්ලා එතන තියෙන ඩිමෙන්ෂන් සිලෙක්ට් කරලා අපිට ඕනේ පොයින්ට් දෙකක් සිලෙක්ට් කරපු ගමන් අපිට ඩිමෙන්ෂන් එක දාගන්න පුළුවන්. අපිට මේකේ පේනවා ඊතලයේවත් අපිට ඕනේ ඩිමෙන්ෂන් එකවත් පේන්නේ නැහැ. අපි zoom කරලා බැලුවොත් ඒක අපිට පේන්නේ නැහැ. අපිට පුළුවන් මේ ස්ටයිල් එක වෙනස් කරගන්න. මෙතන dimensions වල කරලා අපිට පේනවා dimension style manager ඇවිල්ලා තියෙනවා. dimension style manager එකේ තියෙනවා අපිට ඕන එක විදියට අලුත් එකක් හදාගන්න පුළුවන්. අපි අලුත් එකක් හදාගෙන අපිට ඕන විදියට දාගන්න පුළුවන්. continue ගිහිල්ලා මේකේ තියෙනවා ගොඩක් option ටිකක් තියෙනවා අපිට modify කරගන්න. අපි බලමු symbols and arrows ගිහිල්ලා arrow size එක මේ drawing එක විශාල හින්දා අපිට පේන්නේ නැති හින්දා අපි arrow size එක දෙමු 1000ක් දීලා එතන තියෙන text එක එකත් අපි දෙමු text height එක 1000ක් දීලා ඊළඟට අපි primary units ගිහිල්ලා primary units එකේ තියෙන precision එක අපි දාමු decimal ගාන. වෙනස් කරන්න පුළුවන් අපිට මෙතන suffix කියන option එකට ගිහිල්ලා meter දීලා අපි මෙතන දෙන්න ඕන මිලිමීටර් ගාන 0.001. ඊට පස්සේ අපිට පුළුවන් ඕකේ කරලා ක්ලෝස් කරපු ගමන් අපිට මෙතන ඩිමෙන්ෂන් ලයින් එක සිලෙක්ට් කරලා අපේ ස්ටයිල් එක දීපු ගමන් අපිට ඕනේ විදියට දැන් දශම ස්ථාන දෙකකට හැදිලා තියෙනවා. අපේ ඕනේ සයිස් එකක් දාගෙන අපිට ඕනේ විදියට එඩිට් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු ලේයර්ස් ගැන. අපේ ඩ්‍රෝයින් එක හැම ඔබ්ජෙක්ට් එකකටම ලේයර් එකක් තියෙනවා. ඒකෙන් අපිට කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ගොඩක් දේවල් කරගන්න පුළුවන් ලේයර් ප්‍රොපර්ටි එකේ. අපි බලමු ලේයර් ප්‍රොපර්ටිස් කියලා. මෙතන ඕපන් වෙනවා අපිට බාරයක්. අපිට ඒකේ තියෙන හැම ඔබ්ජෙක්ට් එකකටම දාලා තියෙන කලර්ස් ලයින් එකේ සයිස් එක ලයින් එකේ වර්ගය හැමදේම අපිට මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් බලුව ඉස්සෙල්ලම මෙතන තියෙනවා කායක සිලෙක්ට් කරලා කලර් එක මාරු කරනවා නම් මෙතන කලර් එක සිලෙක්ට් කරපු ගමන් අපිට පේනවා ඕන කලර් එකක් දාගන්න පුළුවන්. අපි හිතුවත් කාර් එකට රතු දාගත්තා කියලා. රතු සිලෙක්ට් කරලා ඕකේ කරපු ගමන් අපිට පේනවා කාර් එක රතු පාට වෙලා තියෙනවා කියලා. මේ විදිහට ඩ්‍රෝයින් එක විශාලින්ද ගොඩක් ඔප්ෂන් ටිකක් තියෙනවා. අපි බලමු ඊළඟට ලයින් එකේ සයිස් එක වෙනස් කරගන්න කොහොමද කියලා. මෙතන ලයින් එක සිලෙක්ට් කරපු ගමන් අපිට පේනවා මෙතන ඒක සයිසස් තියෙනවා. අපි දාමු 20ක් කියලා. අපිට පේනවා ලයින් ටික 20කින් වෙලා තියෙනවා කියලා. ඊළඟට අපි බලමු ලයින් ටයිප් එක වෙනස් කරගන්න කොහොමද කියලා. මෙතන තියෙනවා ලයින් ටයිප් එක. ඒක සිලෙක්ට් කරපු ගමන් අපිට තියෙනවා ගොඩක් ඔප්ෂන්. අපිට ඕනේ විදිහට ඒක සිලෙක්ට් කරලා අපිට ඕනේ විදිහට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙනවා ලයින් එකේ සයිස් එක වෙනස් කරගන්න. එතන තියෙනවා ගොඩක් සයිසස්. ඒක අපිට ඕනේ විදිහට දාලා වෙනස් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු අලුත් ලේ එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා. අපි මෙතන රයිට් ක්ලික් කරලා නිව් ලේ ගියාට පස්සේ අපිට අලුත් ලේ එකක් එනවා. ඒකට අපේ නමක් දාලා ඉවරලා අපිට පුළුවන් ලේ එකක් හදාගන්න. මෙතන කලර් එක සිලෙක්ට් කරලා අපිට ඕන ඩිමෙන්ෂන් එක, ලයින් වෙයිට් එක, ලයින් ටයිප් එක ඔක්කොම දාලා අපිට ඕන විදිහට අලුත් ලේ එකක් දාගන්න පුළුවන්. අපි ඊළඟට බලමු ස්විච් ඔෆ් කරන්න කොහොමද කියලා මේ ලේයර්ස්. අපිට මෙතන තියෙන බල්බ් එක අයිකන් එක. අපි හිතුවොත් දැන් කායක අරගෙන මෙතන බල්බ් එක සිලෙක්ට් කරාට පස්සේ අපිට පේනවා අපේ ලේ එක අනුව ඒ ඔබ්ජෙක්ට් එක නැති වෙලා තියෙනවා කියලා. අපිට තව පුළුවන් ටෙම්පරරි අපේ ඔබ්ජෙක්ට් එක අයින් කරගන්න. මෙතන තියෙන ෆ්‍රීස් අයිටම් එක. ඒක සිලෙක්ට් කරපු ගමන් ටෙම්පරරි අපේ ඔබ්ජෙක්ට් එක අයින් වෙනවා. අපි බලමු දැන් අපේ ඩ්‍රෝයින් එක ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා.
අපිට මෙතන තියෙන ටෙක්ස්ට් ඔප්ෂන් එකට ගිහිල්ලා සිංගල් ලයින් සිලෙක්ට් කරලා අපිට ඕනි පොයින්ට් එක දීලා අපිට ඕනි හයිට් එක දීලා අපිට ඕනි දුර දුන්නට පස්සේ අපිට ඒ සීමාව ටෙක්ස්ට් එක ටයිප් කරගන්න පුළුවන්. අපි රූම් කියලා ටයිප් කරලා එන්ටර් කරලා ස්කේප් කළා අපිට පුළුවන් ඒ විදිහට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. අපිට තව වැදගත් ඔප්ෂන් එකක් තියෙනවා ටෙක්ස්ට් වල. අපිට පුළුවන් ටෙක්ස්ට් එක අපිට ඕන තරමක් කොපි කරගන්න. අපිට ලෙෆ්ට් ක්ලික් කරලා කොපි කියලා කමාන්ඩ් එක දීලා එන්ටර් කරලා අපේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා එන්ටර් කරලා බේස් පොයින්ට් එක දුන්නාට පස්සේ අපිට ඕන විදිහට ටෙක්ස්ට් එක ඕන ගානක් කොපි කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මල්ටි ලයින් ටෙක්ස්ට් ගැන. මල්ටි ලයින් ටෙක්ස්ට් සිලෙක්ට් කරලා අපිට පුළුවන් එකකින් දිග වාක්‍යයක් ටයිප් කරගන්න. අපිට ඕනි පරාසය බොක්ස් එක සිලෙක්ට් කරලා ඉවරලා අපිට ඕනි දිග වාක්‍යයක් හරි මොකක් හරි දෙයක් දාන්න තියෙනවා නම් අපිට පුළුවන් මල්ටි ලයින් ටෙක්ස්ට් එක භාවිත කරලා ඒක ඇඩ් කරන්න. එතකොට අපිට පේනවා මේ වගේ පහළට අපිට ඕන ප්‍රමාණයක් ටයිප් කරගන්න පුළුවන්.